Hi guys, ඉතින් අද වෙනස්ම විදිහේ වීඩියෝ එකක් කරන්න තමයි අපි ඇවිල්ලා ඉන්නේ. දැන් මං ඉන්නේ මිහිඳු සෙත් මැදුරේ. ඉතින් විශේෂ පුද්ගලයන් දෙන්නෙක් ඉන්නවා අද කතා බහ කරන්න. ඒ අතරින් මේ දවස්වල වැඩිම කතා බහට ලක් වෙච්ච පුද්ගලයෙක් තමයි මම තෝරගත්තේ කතා කරන්න. ඔහු ශ්‍රී ලංකා යුද හමුදායේ විශේෂ බාලකාය කෝප්‍රල් පුෂ්ප කුමාර. අයිබෝන්. කෝප්‍රල් පුෂ්ප කුමාර කියන චරිතයට පොඩි හැඳින්වීමක් දුන්නා. මම කෝපල් පුෂ්ප කුමාර ශ්‍රී ලංකා යුද හමුදායේ පළවෙනි විශේෂ බාලකායේ සේවය කරමින් සිටියේදී මම තුවාල වුණා. එතකොට විශේෂ බලකායට බැඳෙන හේතුව මගේ ගම ත්‍රිකුණාමල දිස්ත්‍රික්කයේ සෝම්පුර ගම්මානය. මගේ තාත්තා 1996 4/12 LTT එකෙන් අරන් ගියා. එතකොට මගේ ගම මායින් ගම්මානයක්. ඒ ගමේ අපිට නිතරම වෙඩි සද්ද, නිතරම බෝම්බ හඬවල්. එතකොට ඒව තමයි අපිට දකින්න ලැබුණේ, අහන්න ලැබුණේ හැම වෙලාවකම. එතකොට මගේ ආසාව තිබුණා මම රටට දෙයක් කරන්න ඕනේ, මේ දේවල් ඉවරයක් වෙන්න ඕනේ, මගේ තාත්තව හොයා ගන්න ඕනේ. එතකොට මට ආසාව තිබුණා විශේෂ බලකායටම බැඳෙන්න, විශේෂ බලකායත් එක්ක රාජකාරී කරන්න. එයාලා කරන ක්‍රියාන්විත ගැන අහලා, මේ දේවල් දැකලා මට ආස වුණා විශේෂ බලකායට බැඳෙන්න. ඒ ක්‍රියාන්විත රාජකාරී වල විස්තර පොඩ්ඩක් පැහැදිලි කරන්න. මම හිටියේ 8 දෙනායි කණ්ඩායමේ. අපිට තිබුණේ නන්දිකඩල් කලපුවෙන් ඉකොඩ වෙලා සිවිල් යසීනොත් මුදාගෙන යුද්ධය අවසානයේ තමයි බීච් එක. බීච් එක අල්ලන්න තමයි තිබුණේ. එතකොට අපි රෑ 12ට තමයි කලපුවට බැස්සේ එකොඩ වෙන්න. එතකොට කලපුවෙන් එකොඩ ඩිෆෙන්ස් ලයින් එකක් තිබ්බා. ඒකත් කඩාගෙන තමයි අපිට බීච් එකට යන්න තිබුණේ. ඉතින් අපි රෑ 12 ඉඳලා පාන්දර 5:00 විතර වෙනකන් කලපුවේ හිටියා. කරවටක් වතුරේ. එතකොට අපි පාන්දර 5:00 6 විතර වෙනකොට අපි බණ්ඩ එක අල්ලගෙන ඉදිරියට ගියා. ඉදිරියට යනකොට සිවිල් වැසියෝ ඉන්නවා. එතකොට ඒ කට්ටියගේ අතරින් ත්‍ස්තවාදීන් එනවා. ඒකලා අපිට ප්‍රහාර එල්ල කරනවා. ඉතින් ඒවා ඒ හැම කෙනාම සිවිල් වැසිනුත් බේරගෙන අපිත් බේරිලා යුද්ධය ඉවර වෙන්න තිබුණ බීච් එකට යෑම තමයි අපේ ලොකුම අරමුණ වෙලා තිබුණේ. එතකොට ඒ යන අවස්ථාවේදී සිවිල් වැසියන්ව අපි අරගෙන ඒගොල්ලොන්ට කන්න නැහැ, ඒගොල්ලොම බේරගෙන අපේ තියෙන කන්න තියෙන අපේ රෙසන් පැකට් එකද, අපිට බොන්න තියෙන වතුර උගුරද, එතකොට අපිට ජුජුස් පැකට් එකද අපි ඒ දේවල් ඒ කට්ටියන්න දීලා ඒගොල්ලන්ගේ තුවාල වල අපි දැක්කා කකුල් අරමන තුවාල තිබුණා, බෙහෙත් නෑ ඒගොල්ලන්ට දාන්න තිබුණේ අර තේ කුඩු බැඳලා රෙදි කෑලි වලින් බැඳගෙන අපි එතකොට අපිට දාන්න තියෙන පීල් රෙසන් අපි ඒවා ඒගොල්ලන්ගේ තුවාල වලට බෙහෙත් ඒත් කරලා තමයි බීච් එක අල්ලන්න ගියේ. එතකොට මම අපි 8 දෙනා ලයින් එක දාගෙන අපි ඉස්සරහට ඇසෝල්ට් එක ගියේ. එතකොට ස්නයිපර් ෂොට් එකක් ස්නයිපර් ගන් ප්‍රහාරයක් මගේ බෙල්ලට වැදුනා. ඊට පස්සේ බෙල්ලට වැදිලා මේ පැත්තෙන් කඩන් ගියා. එතකොට එකපාරටම ඉරි වැටුණා, අංගුල් වැටුණා. මම හිතුවේ දැන් මම මැරෙයි කියලා. එතකොට මම එහෙම පිටිපස්සට වැටුණා. එතකොට එහා පැත්තේ හිටිය ආරිදාස කියලා. ආරිදාස ආව මාව ගන්න. එයා පැක් එක ගලවලා මාව ගන්න හදද්දිම එයාටත් ස්නයිපර් කරා. එතකොට එයා එතනම ඩෙත් වුණා. ඊට පස්සේ මාට ගන්න සෑහෙන වෙහසක් දැරුවා කට්ටිය. මට සිහිය තිබුණා. මට ඒ උනාට කියන්න බෑ මොකද වෙන්නේ. මම මැරෙලා නැහැ. මාව බේරගන්න මට කියන්න බෑ. මට ඇහෙනවා කියන දේවල් කතා කරගන්න බැරි වුණා. ඊට පස්සේ පිටිපස්සෙන් ඇවිල්ලා වැටක් තිබුණා. ඒ වැට කඩලා මාව පිටිපස්සට අරන් එතන දෙන්න පුළුවන් කෙනෙක් වීඩ්ඩසන් දාලා මාව කරේ තමයි ගෙනාවේ කලපුවට. එතකොට ඒ ගේනකොටත් මම තුවාල වෙනකොටත් වහිනවා. පායලාව නෙමෙයි. වහින අවස්ථාවල එන්න බෑ, ඇරෙනවා. එතකොට ආටි ගහනවා. ඒකට කලපුවට ගෙනලා මාව බෝට්ටුවට දාලා බෝට්ටුව එන්ජින් නම්මනන්නේ නැහැ. 6 දිනක් වටේ ඉඳලා තල්ලු කරන්න ඕනේ. එක්කෙනෙක් වතුර අයින් කරන්න ඕනේ. ඊට පස්සේ මාව මෙකොඩට ගෙනල්ලා ටැට්ටරයකට දාලා ටැට්ටෙන් පාර ගාවට ගෙනල්ලා එතකොටත් වහිනවා, එන්න බෑ. එතකොට ඒ ගෙනල්ලා ඇම්බුලන්ස් එකට දාලා අපේ ADS එක කියලා තියෙනවා. ADS එකට ගෙනල්ලා ඒ වගේම කියනකොට මම එනකොට ආටි ගැහුවා. එතකොට මගේ ඔළුවත් තුවාල වුණා. ඔළුවත් තුවාලලා තියෙන්නේ. එතකොට ADS එක කියලා තියෙනවා. එතෙන් ගෙනල්ලා ඇම්බුලන්ස් එකේ දාලා චොපර් එක ගෙනගුණු පැය භාගයක් විතර ගියා. ඊට පස්සේ චොපර් එකේ දාලා අනුරාධපුරයට ගෙනාවා මම. ඒ කියන්නේ එතකම් මට සිහිය තිබුණා. සිහිය තිබුණා මට මොකද කරන්නේ, කවුද මාව ගේන්නේ, මොකේද දාන්නේ, ඒ වුණාට මට කතා කරගන්න බෑ. දෙල්ලෙන් පාතම වැඩ කරේ නෑ. එතකොට අනුරාධපුරයේ අපේ තියෙන යුද හමුදා රෝහල. එතනින් මම ඇතුළත් කරලා මම බෙහෙතක් ඉද්දා මට මතකයි. ඊට පස්සේ දවස් 3කට පස්සේ අනුරාධපුර ජෙනරල් හොස්පිටල් එකේ තමයි මම හිටියේ. ඉතින් ඒකලා මාව නාරායන හොස්පිටල් එකට දැම්මා. ඊට පස්සේ දැනට මම අනුරාධපුර අභිමන්සලේ ඉන්නේ. තුවාල වුණාට පස්සේ දැනෙච්ච හැඟීම් අපිට පොඩ්ඩක් කියනවාද? තරම බෙල්ලෙන් පාත පණ නැතුවම මම හොස්පිටල් එකේ හිටිය අවුරුදු ගාණක් කළුබෝවිල ආමේ හෙඩ්ක්වෝටර්ස් එතකොට නාරායන්පිට හොස්පිටල් එක
ඒ හැම එකෙම හිටියා මට බෙල්ලෙන් පාතම වැඩ කරේ නෑ ඇඟිල්ලක්වත් වැඩ කරේ නෑ. එතකොට මට දෙයක් කරගන්න බෑ. එතකොට මට කියන්න බෑ. එතකොට මගේ අම්මා හොස්පිටල් එකට ඇවිල්ලා විතරයි මාව බලනවා. එතකොට මට ඒකොල්ලෝ ඇවිල්ලා අඬනවා මට ඒ වෙලාවේ මම බින්දුවේ. එතකොට මම හිතාගත්තා මට මේ ජීවිතෙන් වැඩක් නෑ. මේ මිටියොත් දෙයක් කරගන්න බෑ ඉදිරියක් නෑ. මම හැම වෙලාවකම ඩොක්ටර්ලාට කියලා දුන්නා අනේ ඩොක්ටර් මම මරන්න. මෙහෙමයි කියලා ඊට පස්සේ ඩොක්ටර්ස්ලා මට කිව්වේ පුෂ්ප කුමාර අපි හදන්නේ ඔයාගේ ඔළුව වැඩ කරනවා නම් අපි ඔයා බේර ගන්නවා. ඔයාම වැටෙන්න එපා. ඔයා හැම වෙලාවකම ඔයාට හොඳ වෙනවා. අර කියලා තමයි මට මාව දිරිමත් කරා. ඒකට මම දන්නවා බෙල්ලෙන් පාතම පන්නතු වෙනකොට මට ඇති වෙන හැඟීම එතකොට අනිත් අය කරන දේවල් දැක්කහම මට කිසි දෙයක් කරගන්න බැරුව මෙහෙම ඉඳලා මට වැඩක් නැහැ. තවත් කෙනෙකුට බරක් මාව කියලා මම හිතුවා. ඊට පස්සේ ඒත් මම හිතාගත්තා ටික කාලයක් ගියාට පස්සේ මම නැගිටින්න ඕනේ කොහොම හරි. මම දෙයක් කරන්න ඕනේ. මම හිත ධෛර්යමත් කරගන්න ඕනේ. මම සැලෙන්නේ මොන දේ වුණත්. එතකොට ඔබ තුවාල ලැබුවේ කවදාද? මම තුවාල වුණේ 2009 අප්‍රේල් මාස 21 වෙනි දින. පාස්කු ප්‍රහාරය එල්ල වුණේ හරියටම අවුරුදු 10කට පස්සේ. ඔබට ඒ ගැන මොකක්ද හිතුනේ? ඔව් ඇත්තටම 2009 අප්‍රේල් 21 ඉඳලා 2019 අප්‍රේල් 21 කියන්නේ අතට අවුරුදු 10ක්. ඒතර අවුරුදු 10ක් යුද්ධය ඉවරලා අපි යුද්ධය කරලා යුද්ධේ රට බේරගෙන අපි තුවාලෙලා තව ගොඩාක් අය නැති වුණා. එතකොට තුවාල වෙච්ච අය දැනට අභිමන්සල 1 2 3 මිහිඳුසෙත් මැදුර රණවිරු සෙවණ රාගම වලත් ඉන්නවා. එතකොට අවුරුදු 10කට පස්සේ මේ වගේ දෙයක් වුණා කියපුවාම ඇත්තම ලොකු දුකක් ඇති වෙනවා. එතකොට මට හිතුණ දේවල් ගොඩ දෙනෙක් නැතු මැරුණා ප්‍රහාරයෙන්. එතකොට මට දෙයක් ආපහු ඒගොල්ලන්ට දෙයක් කරන්න පුළුවන් නම් ආයෙ රටට දෙයක් කරන්න ඒ වෙලාවේ මට කිව්වා නම් මට පුළුවන් වුණා නම් ඒ දේවල් හොයන්න ඒ වෙනුවෙන් රාජකාරියක් කරන්න කියලා මම එකෙන්ම ඒ රාජකාරියට එනවා. මම ලොකු ආසාවෙන් මොකද මම දැනට උනත් හිතන්නේ මට කෙනෙක්ව බේර ගන්න පුළුවන් නම් මගේ ජීවිතේ නැති කරලා හරි මම නැති වෙලා හරි මම බේර ගන්නවා. මට ලේ දෙන්න පුළුවන් නම් කෙනෙකුට මම ලේ දෙනවා. ඒ චේතනාව, ඒ ධෛර්යය, ඒ අදිෂ්ඨානය තාම මගේ හිතේ තියෙනවා. රටක් ලෝකයක් දන්න චරිතයක් වීමට ඔබ ආපු ගමන පොඩ්ඩක් අපිට විස්තර කරන්න පුළුවන්? මම රාගම රණවිරු සෙවණෙන් පුස්තාමන ලැබලා මේ වෙනකම් මම ඊට පස්සේ අනුරාධපුර අභිමන්සලට 2014 පෙබරවාරි 14 ඇතුළත් වුණා. එතනින් මම පුනරුත්ථාපනය ලැබෙනවා. මම හිතාගත්තා මම නැගිටිනවා. මම කාටවත් කරදරයක් වෙන්න, කාටවත් වදයක් වෙන්නේ නැතුව මම ජීවත් වෙන්න ඕනේ. මම දෙයක් කරන්න ඕනේ. ඊට පස්සේ මම හිතාගත්තා මම එක්සර්සයිස් කරන්න ඕනේ. මම හැමදාම උදේ 6ට මම ජිම් එකට යනවා. ජිම් එකට ගිහලා මම එක්සර්සයිස් කරලා මම අත් දෙක හදා ගන්න ඕනේ. ඒ දේවල් කරගන්න ඕනේ කියලා මම හැමදාම උදේ 6ට ජිම් එකට යනවා. එක්සර්සයිස් කරලා 8 9 වෙනකන් කරලා ඇවිල්ලා එතකොට ආයෙ හවසත් යනවා. ඒකල මම අත් දෙක හදාගත්තා. එතකොට දැනට මගේ ඉනෙන් පාත වැඩ කරන්නේ. නමුත් එතනින් උඩ හොඳයි, අත් දෙක හොඳයි. මට දෙයක් කරගන්න පුළුවන්, ඕන දෙයක් අල්ලන්න පුළුවන්, ඕන දෙයක් කරන්න පුළුවන්. මම බෑ කියලා හිතන්නේ නැහැ කවදාවත්. මට ගහක් ගලක නගින්න දුනත් කවුරු හරි කිව්වොත් මං කියන්නේ බෑ කියන්නේ මං නගිනවා. නමුත් මම දන්නවා බෑ කියලා මම උත්සාහ කරනවා. එතකොට මේ මාධ්‍ය ශාස්ත්‍රයට එන්න ආසාව ඇති වුණේ කොහොමද? අපි තුවාලලා ඇඳටම වෙලා ඉන්නකොට අපිට තියෙන එකම මානසික සුවය සරණ තමයි ටීවී එක. අපි ඒ වගේ යන චිත්‍රපටි එතකොට වැඩසටහන් අපි බලනවා. එතකොට ඒකෙන් අපි දෙයක් ගන්නවා. එතකොට මමත් හිතුවා මුළු රටම මේ ප්‍රෝග්‍රෑම් වැඩසටහනක් කරනකොට බලනවා, අපිත් බලනවා. මමත් හිතුවා මමත් කවදා හරි මාධ්‍ය ශාස්ත්‍රයට යනවා, මම වැඩසටහනක් කරනවා. එතකොට මම වගේ තව ගොඩාක් අය ඉන්නවා මේ වගේම තුවාලෙලා. ඒගොල්ලන්ට ලොකු හැකියාවන් තියෙන අය ඉන්නවා. එතකොට මම හිතාගත්තා ඒගොල්ලෝ වෙනුවෙන් හඬක් වෙනවා. ඒගොල්ලෝගේ හැකියාවන් මම පෙන්නලා දෙනවා. ඒගොල්ලන්ට මේ දේ කරන්න පුළුවන් කියලා. එතකොට අපිට ඒ විදිහට උදව් කරොත් අපිට බෑ කියලා දෙයක් නැහැ මේක කරන්න. අපිට ඉදිරියට තවත් දේවල් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. අපි කවදාවත් හිතින් වැටිලවත් මානසිකින් වැටිලවත් නැහැ. අපිට දෙයක් කරන්න පුළුවන්. අපිට කවුරුත් සහයෝගය ලබා දෙනවා නම් අපි මේ දේවල් මීට වඩා හොඳට කරන්න බලාපොරොත්තු වෙනවා. අනිවාර්යයෙන්ම එකෙන්ම කරනවා. බෑ කියලා දෙයක් නැහැ. මගේ සහෝදර සොල්දාදුන් ඒගොල්ලන්ගේ හැකියාවන් පෙන්වලා දීලා ඉදිරියට ගෙනියන්න තමයි මගේ බලාපොරොත්තුව.
අද මේ තත්ත්වයට එන්න අතහිරු දීපු කට්ටිය ඉන්නවා නම් පොඩ්ඩක් ඒ ගැන කට්ටිය මතක් කරමු. ඔය ඇත්තෙම මතක් කරන්න ඕනේ ඒ අය නැත්තම් අද තවමත් මම අභිමන්සලේක අනුරාධපුර ඉන්න නිකම් පුෂ්ප කුමාර විතරයි. විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ ශ්‍රී ලංකා යුද හමුදාපතිතුමා. එතකොට වන්‍ය ආඥාපතිතුමන් මේජර් ජෙනරල් කුමුදු පෙරේස, එතකොට අභිමන්සලේක සේනා විධායකතුමන්, එතකොට දැනට මම නැවතිලා ඉන්නේ මිහිඳු සිත් මැදුරේ සේනා විධායකතුමන්, එතකොට වෛද්‍යතුමාලා, විශේෂ බලකායේ සියලුම නිලධාරීන් හා සෙසු නිලයන් එයාගේ උදව් ලැබුණා. විශේෂයෙන්ම ස්තුති කරන්න ඕනේ මාධ්‍ය ශාස්ත්‍රයට එන්න මේ තැනට එන්න මාගේ දක්ෂතා හඳුනාගෙන මේ තැනට ගෙනාපු ඉන්නවා මේ 4 දෙනෙක්. ඒ 4 දෙනාගේ නම් මම විශේෂයෙන් කියන්න විශේෂ ස්තුති කරන්න ඕනේ. ශ්‍රී ලංකා යුද හමුදාවේ සිංහ රෙජිමෙන්තු සේවාවන්තයි ඒකකගේ සභාපතිතුමිය සිරෝමි මාසිකෝරාල මැඩම්, එතකොට වරුණි මැඩම්, එතකොට ලුතුදන් අධිකාරී මැඩම්, ඒ අය තමා මා අභිමන්සලට ඇවිල්ලා මාත් එක්ක කතා බහ කරලා මට මේ වගේ දක්ෂතා තියෙන ඔයාව ඉදිරියට යන්න ඕන, ඔයා ඔහොම ඉඳලා හරියන්නේ මේ දේවල් කරන්න කියලා මාව දිරිගැන්නුවා. මම දැනට කවුන්සිලින් කෝස් එකක් කරගෙන යනවා. ඒ දේවල් කරන්නත් මට උදව් වුණේ මේ 3 දෙනා. එතකොට මං ඒ අයට ගොඩාක් ස්තුති කරනවා මාව මේ තැනට ගෙනල්ලා මට ඉදිරියට යන්න අතහිත දුන්නට. මම නැවතත් ඒ හැම කෙනාගෙම ඉල්ලන්නේ මට උදව් කරන්න, මාව ඉදිරියට ගෙනියන්න, මට දෙයක් කරන්න පුළුවන්. මාව අමතක කරන්න එපා හැම වෙලාවකම. මාව මතක් කරන්න, මාව දිරිමත් කරන්න, මට අතහිත දෙන්න. මම ඉදිරියටම ගිහිල්ලා කවුන්සලින් කෝස් එකක් කරලා මම මගේ සොල්දාදුවන්ටම දෙයක් කරන්න, කෙනෙකුට උදව් කරන්න, කෙනෙක්ගේ මානසික සුවය වෙනුවෙන් දෙයක් කරන්න, වචනයක් හරි කතා කරන්න, ඒගොල්ලොන්ව නැගිටවන්න තමයි මගේ බලාපොරොත්තුව. නැවතත් මම කියන්නේ සියලුම දෙනාට මට මේ තැනට එන්න නම් කියෙවෙච්ච නොකියෙච්ච අයට සියලු දෙනාට මම ස්තුති වෙනවා. මාව කොයිම වෙලාවකවත් අමතක කරන්න එපා. මාව ඉදිරියට ගෙනියන්න. මම නැගිටලා ඉදිරියට ගිහිල්ලා මම පෙන්නනවා. මම මේ දේවල් මාධ්‍ය ශාස්ත්‍රයේනොත් ඉදිරියට ගිහිල්ලා මම කරන පාඨමාලාව සාර්ථකව හදාරලා මම එක්සර්සයිස් කරලා මම නැවතත් මගේ ලොකුම ආසාව තමයි මට ඇවිදින්න. මම තනියෙන් නැගිටලා මට හෙට මෙහෙට යන්න මම අනිවාර්යයෙන්ම නැගිටිනවා. ඒක තමයි මගේ බලාපොරොත්තුව, අදිෂ්ඨානය. තව මගේ හිතේ මට ශක්තිය ධෛර්යය තියෙනවා. අපි මේ වීඩියෝ එකේ මුලදී කතා කරා වගේ තවත් විශේෂ කෙනෙක් ඉන්න අපිට කතා කරන්න. ඉතින් ඒ ගැන කතා කරන්න මම අවස්ථාව ලබා දෙනවා කෝප්‍රල් පුෂ්ප කුමාරට. කුෂාන් කිව්වා වගේ මම තමයි මෙතෙන් පටන් වීඩියෝ එක කරගෙන යන්නේ. මම වගේම විශේෂ පුද්ගලයෙක් හඳුන්වා දෙන්නටයි දැන් යන්නේ. ඔහු තමයි කෝපල් ජයකොඩි. ඔහු ශ්‍රී ලංකා යුද හමුදාවේ පළවෙනි විශේෂ බලකාය රෙජිමෙන්තුවේ මාත් සමගම ක්‍රියාන්විතේ රාජකාරී යෙදී සිටි පුද්ගලයෙක්. ඉතින් ඔහුවත් අපි අයිබෝන් කියලා පිළිගන්නවා. අයිබෝන් කෝපල් ජයකොඩි. අයිබෝන්. අපි අහලා බලමු ජයකොඩි කියන්නේ කවුද? ඉන්නේ කොහෙද? මොකද උනේ? දැන් ඉන්නේ කොහෙද කියලා පොඩි හැඳින්වීමක් කරන්න ජයකොඩි. මම කෝපල් ජයකොඩි ශ්‍රී ලංකා යුද හමුදා පළවෙනි විශේෂ බලකායේ 2009 අප්‍රේල් 7 වෙනිදා පුදුගිරිප්පු මට වෙඩිය දුනා. කොන්දට වෙඩිය දීලා මම ඉනින් පල්ලේ අප්‍රාණි කළා. පසු මම රාගම රණුසයන්ට ඇතුළත් කරලා අවුරුදු 3ක් විතර හිටියා. ඊපස්සේ ඒකෙන් පුනරුත්ථාපනය ලැබලා අනුරාධපුර අභිමන්සලට මම යා කෙරුවා. ඊපස්සේ ඒකෙන් මම දැනට රත්මලාන මිහිසෙත් මෙදුරේ නේවාසිකව ප්‍රතිකාර ලබනවා. ජයකොඩි අපිට කියන්න බලන්න ඔයා තුවාල ලැබුව ඒ අමිහිරි අත්දැකීම පොඩ්ඩක් පැහැදිලි කරන්න. 2009 අප්‍රේල් 7 වෙනිදා පුදුගිරිප්පු ගම්මානයේ අල්ලා ගැනීමට අපි ක්‍රියාන්විත මෙහෙයුම ආරම්භ කරුවා. ඒකේ උදේ 8:00 විතර වගේ වෙනකොට තමයි අපි ගම්මානේ අල්ලන්න අපි ක්‍රියාන්විත රාජකාරිය ආරම්භ කරුවේ. ඒ කිලෝමීටර් 10ක් විතර වගේ යනකොට අපට ඉදිරියෙන් ශස්ත්‍රවාදීන් හම්බුණා. ඊපස්සේ එතන අපි පොඩි ඇටැක් එකක් ගියා. ඊපස්සේ තමයි මගේ බඩට වෙඩි දීලා කොන්දෙන් කඩාගෙන ගියා. ඊපස්සේ මම මේ ඉනින් පල්ලෙහා පානතුව මාව බිමට ඇදගෙන වැටුණා. මට සිහිය නැති වුණා. ඊපස්සේ මට සිහිය එනකොට අඩිදුර ප්‍රතිකාර සඳහා මම යුද හමුදා රෝහලට ඇතුළත් කර යුද හමුදා රෝහලේ අවුරුදු 1කමාරක් විතර ප්‍රතිකාර ලැබුවා. ජයකොඩි මේ ඔයා තුවාලලා
ආබාධිත තත්ත්වයට පත් වෙලා ඔබේ මානසිකත්වයට බලපෑපු ආකාරය පොඩ්ඩක් පැහැදිලි කරන්න. ගොඩක් මානසික වැටලා හිටියේ. ඒ කියන්නේ තුවාලන රස්සේ මාස 6ක් විතර ගියාට තමයි මට දැනුනේ මට ඇවිදින්නම බෑ කියලා. පසුව මම රෝද පුටුවකට සීමා වුණා. ඉතින් තනියෙන් වැඩක් පළක් කරගන්න බැරුව කාගෙන් හරි උදව්වක් ඇතුව තමයි වැඩ කරගත්තේ. වෙලාවකට තරහ යනවා. ඒ කියන්නේ අර ඒකාකාරී ජීවිතයකට තමයි මෙයා වුණේ ගොඩාක් මානසික වැටලා හිටියේ. ඉතින් කාගේ හරි උදව්වක් ඇතුව තමයි මගේ වැඩ ටික මට කරගන්න ඕනේ. ඒ වුණාට මම ගොඩක් මානසික වැටුණාට අර ටික ටික ඉතින් අර අත්දැකීම් එක මම හිතුවා මම මේ විදියට මම කොහොම හරි කරලා මගේ ඒක අදිෂ්ඨානෙට ඇවිද ගන්න පුළුවන් වෙයි කියලා. ඔබ ওই තත්ත්වෙන් ඉඳලා ජීවිතේ ජය ගත්තේ කොහොමද? මම 2013 තමයි ක්‍රීඩා පටන් ගත්තේ. උදහම්දා පැරා ක්‍රීඩා රෝදබුටු තරඟ වලට මම සහභාගී වුණා. ඉන්පසු දියවන්නාවේ උරුපදීම් ඛණ්ඩයට ඇතුළත් වෙලා දැනට මම දියවන්නාවේ පුහුණු වීම කරගෙන යනවා. මම දැනට පුහුණු වීම ලබන්නේ ලසන්ත වැලිකල යටතේ. ඔබ මෙතෙක් ලැබූ ජයග්‍රහණ මොනවද? ඒ ගැන සඳහන් කරන්න. මම රටවල් 5කට ගිහිල්ලා තියෙනවා. ලංකාවෙන් ආබාධිත උරුපැදීම් ගත්තොත් දැනට මම තමයි ඒකේ ඉදිරි ජයග්‍රහණය හැම එකෙම ජයග්‍රහණය කරන්නේ. ලෝක උරුපැදීම් වලට මම බල්ගේරියා ගියා. ඒකේ රටවල් 74කින් මම ලෝකෙම 16 වෙනි ස්ථානයට දැනට තේරීපත් වෙලා තියෙනවා. ඒ ගැන මම ගොඩක් ආඩම්බර වෙනවා. මම දැනට ලෝකෙම ආබාධිත උරුපැදීම් හිටියේ 27 වෙනියට. දැන් 16 වෙනියට ඉන්නේ. ඉතින් ඒකෙන් මම දැනට ඉන්න මම ගොඩක් ජයග්‍රහණ ලැබලා ගොඩක් ඉදිරියට ඉන්නේ. ඉතින් මට ගොඩක් සතුටුයි මම මොකද ඊට පුතත්තරත් ඇදී මම ටිකක් ක්‍රීඩා පුහුණුවෙන් ඉස්සරහට ඉදිරියට කරගෙන මට ගොඩක් ශක්තිය ධෛර්යය ලබාගෙන ඉදිරියට ක්‍රීඩා කටයුතු සාර්ථක කරගෙන ජයග්‍රහණය කරන තමයි මගේ එකම බලාපොරොත්තුව. ඔබට මේ තැනට එන්න අත දුන්නේ උදව් කරේ කවුද? මම ස්තුතිවන්ත වෙනවා යුදහම්දා පිටුමාට. ඊපස්සේ විශේෂ බලකාය නිලධාරී සිසුනිලින් මිහිස්සෙත් මැදුර සේනා විධායක තුමා ඇතුළු සියලු නිලධාරීන් ඒ වගේ මගේ පුහුණුකරු ලසන්ත වැලිකලස තමයි මට දැනට පුහුණු කටයුතු කරගෙන යන්නේ. මට මේ ක්‍රීඩාව කරගෙන යන්න කියලා මට ගොඩක් අතහිත දුන් කර්නල් බණ්ඩු වණ්ඩාර සර් ගොඩක් ශක්තිය මට දවා දුන්නා. ඉතින් මම මේ සියලුම නිලධාරීන්ට මගේ ගොඩක් හෘදයාංගම ස්තුතිය මම පුද කරනවා. ජයකොඩි මේ වීඩියෝ එක බලන අයට ඔබට දෙන්න පුළුවන් ආදර්ශය මොකක්ද? යුද්ධෙන් ආබාධිත වුණා. යුද්ධෙන් ආබාධිතලා ඉතින් රෝද පුටුවකට සීමා වුණා. සීමා වුණාට මම හිතුවා මට දෙයක් කරන්න පුළුවන් කියලා. මේ පාර මම ක්‍රීඩා ශ්‍රේෂ්ඨය පටන් ගත්තා. ක්‍රීඩාව පටන් ගත්තා. ක්‍රීඩාවෙන් මම ලොකු පුහුණුවක් ලබලා මම රටවල් 5කට ගිහිල්ලා ඒ රටවල් 5න් ජයග්‍රහණය කරලා ගෝල්ඩ් මෙඩල් රාශියක් අරගෙන විශේෂ බලකායටත් ලොකු කීර්තියක් පත් කරලා ශ්‍රී ලංකාවටත් ලොකු කීර්තියක් පත් කරලා අවසානයේ මට කියන්න තියෙන්නේ අදිස්ථානයෙන් අභීතව අරමුණ කරා යන්න. බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා දෙන මාධ්‍ය ජාලය. ඒ වගේම කාර්ය මණ්ඩලයට චතුරල්ලිස් සාරංග ඒ සියලු දෙනාටම. එහෙනම් ජයකොඩි මම සුබ පතනවා 2020 පැරා ඔලිම්පික් ක්‍රීඩා තරගයෙන් ගෝල්ඩ් මෙඩල් එක ලංකාවට අරන් එන්න. ඔබට හැකියාව ලැබෙන්න ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා.